අද කතාව පටන් ගන්නේ කොසෝවෝවල අගනුවර ප්‍රිස්ටිනාවල සිටි සෙන්ටර් එකෙන්. අපි මෙහෙට ආව විදිහත් එක්ක ප්‍රිස්ටිනාවල ලස්සන තැන් කීපයක්ම අපේ කලින් වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවා. ඉතින් අද වීඩියෝ එක එතන ඉඳන්. ගයිස් අපි සිටි සෙන්ටර් එක පැත්තෙන් එළියට ආවා. සිටි සෙන්ටර් එකෙන් එළියට ඇවිල්ලා අපි දැන් මේ යන්න හදන්නේ මෙහි ඕල්ඩ් ටවුන් එක පැත්තට. ඕල්ඩ් ටවුන් එකේ ස්කොප්පිය වල වගේම බසා එකක් තියෙනවලු. ඒ වගේම ලස්සන මොස්ක්ස් එහෙම ටිකක් තියෙනවලු. එකක් තියෙනවා අපිට අතලට ගිහලා බලන්න පුළුවන් වෙයි කියලා කිව්වා. ස්කොප්පිය වල බසා එක මතක ඇති. ගොඩක් වෙලාවට ඒක නිකන් ස්ටේජ් කරලා තියෙනවා වගේ ෆීලිං එකක් දැනෙනවා. මොකද ඒක ඒ තරම් පර්ෆෙක්ට්. ඒ කියන්නේ හරිම ලස්සනයි බසා එක. අර ඇත්ත මිනිස්සු වෙන මාකට් එකක් නෙවෙයි වගේ. නිකන් ස්ටේජ් කරපු එකක් වගේ. හැබැයි මට කියපු විදිහට මෙහෙ බසා එක මෙහෙ ලෝකල්ස් නෑනේ මාකට් එකක්. ඉතින් ඒකින්ද හරිම ඉන්ට්‍රස්ටිං. අපි ගිහිල්ලා බලමු මේ බසා එක කොහොමද තත්ත්වය කියලා. බසා එකට යන්න කලින් අපි ගියේ ප්‍රිස්ටිනාවල තියෙන ඉස්ලාම් පල්ලියක් බලන්න. මහා පල්ලිය නමින්ද හඳුන්වන මෙය වර්ෂ 1461 දී ඉදි කරලා තියෙන ඔටෝමන් පල්ලියක්. ඒ වගේම මෙහි ගෘහ නිර්මාණ ශිල්පය සිතුවම් වගේ අලංකාරාංගයන් නිසා නැගෙනහිර යුරෝපයේ ඉස්ලාමීය ගෘහ නිර්මාණ ශිල්පයේ වැදගත්ම ගොඩනැගිලි අතරටත් ශ්‍රේණිගත කරලා තියෙනවා. ඒත් එක්කම 1990 වර්ෂයේදී සර්බියා ජනරජය විසින් මේ පල්ලිය සුවිශේෂී වැදගත්කමකින් යුත් සංස්කෘතික ස්මාරකයක් ලෙසත් ප්‍රකාශයට පත් කරලා තියෙනවා. අපි දැන් ඇවිල්ලා ඉන්නේ කොසෝවෝවල ඒ කාලේ තිබ්බ පරණ ගෙදරකට. ඒ ගෙදර අවුරුදු 100කට 200කට කලින් තිබ්බ හැමදේම ඒ විදිහටම ප්‍රිසර්ව් කරලා තියෙනවා මියුසියම් එකක් විදිහට. මේක උසනන්නේ නැහැ ගොඩක්. ඒ කියන්නේ මට තේරෙන විදිහට ඒ කාලේ මිනිස්සු පොඩි ඇති. ඒ උසට කරපෙන්න වගේ තමයි හැමදේම තියෙන පොඩි පුටු, පොඩි මේස, පොඩි ඇඳන් හැමදේම තියෙන හරිම ඉන්ට්‍රස්ටිං. දොරවල් වලින් යන්නත් ඕනේ මෙන්න මෙහෙම නැමිලා. Here we explain about the life in the city. Life in the city. This house has two අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ මේ මේන් ගෙස්ට් ලා ඉන්න ඒරියා එකට. මෙතන තමයි ගෙදරකට ගෙස්ට් කෙනෙක් ආවම ඉන්න දෙන්නේ. මෙහි ගොඩක් ආගන්තුක සත්කාර කියන එකටත් ගොඩක් වැදගත්කමක් දෙන රටක්. ඒකින්ද ගෙදර ගොඩක්ම ලස්සනටම හදන ඒරියා එකලු මේ ගෙස්ට් ලා ඉන්න ඒරියා එක. ඒ වගේම තව දෙයක් මං ඉස්සල්ලා හිතුවා මේ දොරවල් එහෙම පොඩිවට කොටට හදලා තියෙන්නේ ඒ කාලේ හිටිය මිනිස්සු පොඩි වෙන්න ඇති කියලා. ඒ වුණාට ඒක එහෙම නෙවෙයිලු. ඇත්තටම මේවා මෙහෙම පොඩිවට හදලා තියෙන්නේ මේ දොරකින් එන්ට වෙද්දී එහෙම නැත්නම් එළියට යද්දී ඇතුළට එද්දී නිකන් බහු කරනවා වගේ නැමිලා යන්නලු. ඒක ඉස්සරහින් ඉන්න කෙනෙක්ට නැත්නම් පිටිපස්සින් ඉන්න කෙනෙක්ට ගෞරවයක් විදියටලු ඒක එහෙම කරන්නේ. උදාහරණයක් විදියට කවුරු හරි ඉස්සරහින් ඉන්නවා නම් මන් දොරෙන් එළියට යනවා නම් එහෙම නැමිලා යන්නේ එයාට ගෞරව කරනවා විදිහටලු. නැත්තම් මේ ගෙදර හිටිය මිනිස්සු කොටින්දවත් එහෙම හේතුවකින්ද නෙවෙයි. Northern Europe especially looking for shade. What can it get here? Like 40 he came back. Enjoy. Thank you. Guys අපි දැන් මේ ටික බොන්න ආවා. අපිට ඒකම පොඩි ඉන්ට්‍රස්ටිං දෙයක් අහන්න හම්බුණා. මෙහි ගොඩක් තැන්වල ට්‍රැඩිෂනල් ටී, රෂියන් ටී, ටර්කිෂ් ටී කියලා තිබ්බට හැමතැනම තියෙන ටී එක ඇත්තටම සිලෝන් ටීලු. කියන්නේ අපේ ලංකාවෙන් එන තේලු ගොඩක් කාට මෙහි තියෙන්නේ. අපේ දැන් ගයිඩ් කියන විදිහට මෙහි ටී කිව්වම ගොඩක් අයට හොඳම ටී කියලා ගණන් ගන්න සිලෝන් ටීලු. මේගොල්ලෝගේ ටී වල ඇඩ්වර්ටයිස්මන්ට්ස් පවා යනවලු. ලංකාවේ තේ වතු වල තේ කඩන ඒවා, ලස්සන කොළ පාටට තේ වතු තියෙන ඒවා. මේ හැමදේම මේගොල්ලෝගේ ටී වල ඇඩ්වර්ටයිස්මන්ට්ස් ඉතින් යනවලු. සිලෝන් ටී ප්‍රොමෝට් කරලා. වගේ මේ ගොඩක් තැන් වල ඒගොල්ලෝ පාවිච්චි කරන සිලෝන් ටී. මෙතනත් අපි චෙක් කරලා බලුවා යූස් කරන්නේ ලංකාවෙන් කියන සිලෝන් ටීම තමයි. හරිම ඉන්ට්‍රස්ටිං. ලංකාවේ කිලෝමීටර් ගාණක් ඈත ඉඳන් normal කඩේකින් හරුනොත් නෙවෙයි අපිට රැන්ඩම්ලි හම්බුන එකක්. ඒ තියෙන්නේ ලංකාවේම හදන සිලෝන් ටීම තමයි.
ඩිල්මා ටී එක වගේ. වෙනස තියෙන්නේ සර්ව් කරන විදිය. ඉතින් ඒ විදිහට අපි අපේ රටේ තේ එකක රස බලලා ඊළඟට ගියේ අපි මුලින්ම කිව්ව ප්‍රිස්ටිනාවල තියෙන ලෝකල් මාකට් එකට. You know how to play it? No. I'm very bad on that. You're not playing in Metallica. I'm a fake. Traditional hat we call plissé is made with wool, soap, starch and water. And to produce one needed 22 stages. Is all handmade. And actually you can travel everywhere on the world. If you see one guy like this, like me, with this hat, you can ask, "Are you Albanian?" I say yes. Yeah, because with hat we identified ourselves with this hat. Looks nice. Yes, before. So, keep it this one. Keep it this one. guys අපි මේ කොසෝවල තියෙන ග්‍රීන් මාකට් කියලා ඒරියා එකකට ගියා. මේ මාකට් එක ඇත්තටම මම යුරෝප් වල දැකලා නැති විදිහේ මාකට් එක. අපි ලංකාවේ නෝම තියෙන මාකට්ස් වගේ තමයි ලුක් එක නා. ඒ වගේම මෙතන විකුණන එළවලු හැම ටැක්ස් ෆ්‍රී කියලාත් කිව්වා. එතකොට ගොඩාක් අඩු ප්‍රයිස් එකකට කට්ටියට එළවලු හැම ගන්න පුළුවන් මෙතනින්. හරිම ඉන්ට්‍රස්ටිං ගොඩක් සොයනිය සරම මෙහෙමත් තිබ්බා. මම පොඩි හැට් එකකුත් දාලා සින්දුවක් ප්ලේ කළා. ඒ ට්‍රැඩිෂනල් ගිටාර් එකක් වගේ සිතාර් එකක් වගේ ඉක්විප්මන්ට් එකකින්. හරිම ඉන්ට්‍රස්ටිං. ඒ වගේම මේ මාකට්ස් වල ඉන්න මිනිස්සුන්වත් හරිම හොඳයි. දැන් වෙන තැන් වල අපි දැකලා තියෙන ටූරිස්ට්ලා ගියාම ගොඩක් වෙලාට ඒගොල්ලන්ට ක්ලික් කරලා දීලා බල කරනවා ගන්න කිය. මෙතන එහෙම නෑ. ඒ කියන්නේ බල කිරිල්ලක් නෑ. හරිම උණුසුම් විදියට පිළිගරගෙන කොසෝ වලට ආවට ස්තුතියි කියලා. එම හරිම උණුසුම් විදියට. ඒ කියන්නේ එන්න ආස හිතෙන විදියට තමයි ඒගොල්ලෝ හැසිරෙන්නේ. කුමාරි හරිම ඉන්ට්‍රස්ටිං දැක්ක දේවල්. අපි ටවුන් එකේ තව ඉස්සරහටත් තව ටැන්ට් එකක් බලන්න හොයාගෙන යනවා. guys අපි දැන් මේ ප්‍රිස්ටිනාවල තවත් ඉම්පෝර්ටන්ට් තැනක ඉන්නේ. මෙතන ඔයගොල්ලන්ට පේන ඇති නිව් බෝන් කියලා මොනියුමන්ට් එකක් තියෙනවා. මේ මොනියුමන්ට් එක ඇත්තටම අවුරුද්දෙන් අවුරුද්දට කලර්ස්ුත් මාරු කරනවලු එක එක තීම් එකට. මේකෙන් මේගොල්ලෝ පෙන්වන්න උත්සාහ කරන්නේ යුරෝපයේ සහ ලෝකයේ අලුතෙන් ඇති වුණ රටක් කියන එක තමයි මෙතන පෙන්වන්න උත්සාහ කරන්නේ. 2008 මේ රට අලුතෙන් හොයාගත්ත දවසේ ඉඳන්ම මේ නිව් බෝන් මොනියුමන්ට් එක මෙතන හදලා තියෙනවා. කට්ටිය අර ඇම්ස්ටර්ඩම් වල ගිහිල්ලා I am Amsterdam sign එකත් එක්ක ෆොටෝස් වීඩියෝස් ගහනවා වගේ ගොඩක් එන ටූරිස්ට්ලා සහ කට්ටිය ඔයගොල්ලන්ට දැනුත් පේන ඇති කට්ටිය ෆොටෝස් ගහනවා. මේ නිව් බෝන් මොනියුමන්ට් එකත් එක්ක ෆොටෝස් එහෙම ගහනවා. අපි ගිහිල්ලා එන ෆොටෝ එකක් ගන්න try එකක් දෙමු. නිව්බෝර්න් මොනියුමන්ට් එක ළඟ ෆොටෝස් අරන් අපි ඊළඟට ගියේ ප්‍රිස්ටිනා ටවුන් එකේ තියෙන තවත් වැදගත් මොනියුමන්ට් එකක් ළඟට. මේ මොනියුමන්ට් එකේ නම තමයි හෙරොයිනා. ඒ වගේම විශේෂම දේ තමයි මේ කාන්තාරුව නිර්මාණය කරලා තියෙන්නේ 20000කට අධික ඇන සංඛ්‍යාවක් යොදාගෙන. You see, this is artistically exhibition. It's made, it's created with 20,000 nails. Hey guys,
you can visit Kosovo. It's a very safe country, nice country, the youngest country in Europe. Nice people, nice food. So book your ticket to visit our place. Thanks a lot. See you. ප්‍රිස්ටිනාවල තවත් තැන් කීපයක්ම බලන්න තිබුණු නිසා අපි එදා ටිකක් ඉක්මනින් ලන්ච් එක අරගත්තා. ලන්ච් එක අරන් ඊළඟට ගියේ මදර් තෙරේසා කැතීඩ්‍රල් එකට. ගයිස් අපි දැන් මේ ඉන්නේ ප්‍රිස්ටිනාවල තියෙන මදර් තෙරේසා කැතීඩ්‍රල් කියන තැන. මේක ඇත්තටම ලොකු කැතීඩ්‍රල් එකක්. ඒ වගේම ස්පෙෂල් දේ තමයි දෙවන ලෝක යුද්ධයෙන් පස්සේ මේ ටවුන් එකේ තිබිලා තියෙන ගොඩක් චර්ච් මොස්ක් වගේ දේවල් ඔක්කොම කඩලා දාලා තියෙනවා. ඒ කැඩුවට පස්සේ ඒගොල්ලෝ කඩලා තියෙන අලුතෙන් ඔක්කොම හදන්න කියලා. මොකද ඒ කාලේ ලොකු මූවමන්ට් එකක් තිබිලා තියෙනවා destroy the old and build new කියලා ලොකු මූවමන්ට් එකක් තිබිලා තියෙනවා. ඒකින්ද තමයි ඔක්කොම දේවල් කඩලා තියෙන්නේ. හැබැයි කැඩුවට පස්සේ එකක්වත් ආයෙ හදන්න පටන් ගන්න නැහැ. ඒකින්ද මේ කැතීඩ්‍රල් එකත් ළඟකදී තමයි හදලා තියෙන්නේ. මම හිතන්නේ අන්තිම අවුරුදු 20 ඇතුළත කොයිද කියපු විදිහට විශේෂ දේ තමයි මේක හදලා තියෙන්නේ පිට රටවල් වල ඉන්න කැතලික්ස්ලා එකතු වෙලා දුන්න ආධාර වලින්. ඒ වගේම මෙහි ඉන්න මුස්ලිම් මෙජොරිටි කෙනෙක් ආධාර දීලා තමයි මේ චර්ච් හදලා තියෙන්නේ. ඒ කියන්නේ මේක කැතීඩ්‍රල් එකක් වුණාට හදන්න මුස්ලිම් කට්ටිය, ක්‍රිස්තියානි කට්ටිය, කතෝලික කට්ටිය මේ හැමෝම එකතු වෙලා ආධාර කරලා තමයි මේ මොනියුමන්ට් එක හදලා තියෙන්නේ. ඉතින් අපේ ගයිඩ් කියන විදිහට අදටත් මේ රටේ මුස්ලිම් සහ කතෝලික කියන දෙගොල්ලම කිසි ප්‍රශ්නයක් නැතුව සමගියෙන් ජීවත් වෙන්නේ මේ වගේ හාමනියක් ඒගොල්ලෝ ගොඩාක් කාලයක් තිස්සේ ප්‍රැක්ටිස් කරලා තියෙන හින්දා. ඇත්තට මේකේ ලොකු ආදර්ශ ගොඩක් ගන්න තියෙනවා අපි හැමෝටම. මොකද අපි හැමෝම දන්න ආගම් අරව මේවනුව බෙදෙන්න ගියට පස්සේ මිනිස්සු විවිධ ප්‍රශ්න ඇති කරගන්නවා. මේ කට්ටියට ගොඩක් වෙලාට වැදගත් ජාතිකත්වය තමන්ගේ ඇල්බේනියානු ජාතිකත්වය කියන එක තමයි වැදගත්. කොසෝවෝ වල ඉන්න ඇල්බේනියානුවන් කියන එක. ඉතින් ඒකින්ද ඒගොල්ලෝ ආගම් ගැන වැඩි හිතන්නේ නැතුව තමන්ගේ ජාතිකත්වය ගැන හිතලා ගොඩක් සමගින් ජීවත් වෙනවා. ඒකටම හොඳ ලෙසන් එකක්. ආගමික සහජීවනය වගේ දේවල් ගැන අපි ගොඩාක් කතා කරන හින්දා මම හිතන්නේ ඊටමත් වැදගත් ලෙසන් එකක් අපිට අද මෙතනින් දැනගන්න හම්බුණා. අපි දැන් ආයෙත් සිටි සෙන්ටර් එක පැත්තට ඇවිදන් යනවා. ගිහිල්ලා බලමු තව මොනවද මේ බලන්න තියෙන්නේ කියලා. ගයිස් අපි ප්‍රිස්ටිනා ටවුන් එක පුරාවට පැය 5ක් වගේ කාලයක් ඇවිත්තා. අද අපි ටුවර් ගයිඩ් කෙනෙක් එක්ක ගියපු හින්දා හිස්ටරි එක ගැන වගේම මෙහි කල්චර් එක ගැන ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් වුණා. ඉතින් ගොඩක් දේවල් දැනගෙන ඊට පස්සේ අපි ලන්ච් එක ගත්තා. ලන්ච් එකත් අරගෙන අපි ආයෙත් පැයක් විතර ටිකක් ටවුන් එක වටේට ඇවිද්දා. දැන් අපි කොෆි එකක් බොන්න කියලා කැෆේ එකකට ආවා. ඉතින් දැන් අපි ඔරියෝ කේක් එකක් ගත්තා. ඒත් එක්ක කැපචිනෝ ෆ්‍රෙඩෝ එකක් ගත්තා. මේක බීලා අපි ඊළඟට අපව ස්කොප්ජේ වලට යන්න තමයි හදන්නේ. දැන් අපේ කොසෝවෝ ටුවර් එක ඉවරයි. ඇත්තටම නයිස් දවසක්. අමුතුම එක්ස්පීරියන්ස් එකක්. අමුතුම කල්චර් එකක්. අහලවත් තිබුණ නැති, දැකලවත් තිබුණ නැති ගොඩක් දේවල් දැනගත්තා. මේ ඉතිහාසය ගැන, මුළු බල්කන් රීජන් එකම ගැන ගොඩක් විස්තර දැනගත්තා. ඒ වගේම ප්‍රිස්ටිනා ටවුන් එකේ බලන්න තියෙන මේන් ඒරියාස් ඔක්කොම බලුවා කියලා හිතනවා. අපේ ගයිඩ් එක. හරිම ඉන්ටරෙස්ටිං. ශ්‍රී ලංකන් තේ හම්බුණා. ඒ වගේ ගොඩක් දේවල් වුණා. කොහමද දැන් අපි ආයෙත් ස්කොප්පිය වලට යන්න තමයි හදන්නේ. අපි මේ දැන් ඇවිල්ලා කායකට නැග්ගා. එහෙනම් අපි ස්කොප්පිය වලට යමුනේ. එහෙනම් අපි ස්කොප්පිය වලට ගිහින් හම්බෙමු. ෆයිනලි පැය 10ක ගොලාකට විතර ට්‍රිප් එකකින් පස්සේ අපි ස්කොප්පිය ටවුන් එකේ අපේ හොටෙල් එකට ආවා. දැන් වෙලාව 6යි. අපිට ඊළඟට තියෙන්නේ ඩිනර් එක ගන්න යන්න. පොඩ්ඩක් රෙස්ට් කරලා මුණ කටේම හොදාගෙන තව චුට්ටකින් ඩිනර් එක ගන්න යනවා. ඒත් එක්කම අපේ ට්‍රිප් එකේ අන්තිම දවස හෙට අපි ආපහු ස්විට්සර්ලන්ඩ් වලට ෆ්ලයි කරනවා. කියන්නේ අද ඇවිදින්න යන අන්තිම දවස තමයි අද. ඉතින් ඇත්තටම ට්‍රිප් එක එන්ජොයි කරා.
ලස්සන දේවල් දකින්න හම්බුණා. ඕරිඩ් වල මම ගොඩක් ආසයි ඕරිඩ් ඒරියා එකට තව දවසක් දකින්න තිබ්බන හොඳයි කියලා හිතුණා. කොහොම හරි සතියක් හොඳට ෆන් එකේ සතුටෙන් ලස්සන දේවල් දකින්න හම්බුණා. අමුතු ලෝකයක් දකින්න හම්බුණා වගේ අමුතු මිනිස්සු අමුතු කල්චර් එකක් හැමදේම අමුතුයි. හැමදේම අලුත්. කොහොම හරි ට්‍රිප් එක හොඳින් ගෙවුණා. හොඳින් ගත වුණා. අපි එහෙනම් හෙට ආයෙත් ස්විට්සර්ලන්ඩ් වලට ෆ්ලයි කරනවා. ටික වෙලාවක් රෙස්ට් කරලා අපි ඩිනර් එක ගන්න ආපහු ස්කොප්ිය ටවුන් එකට ගියා. ඉතින් මේ ඩිනර් එකත් එක්කම සති කීපයක් පුරා අපි ඔයාලට අරන් ආව උතුරු මැසිඩෝනියාව සහ කොසෝවෝ ටුවර් එක අවසන් වෙනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් තවත් දවසක හම්බෙමු.